දැන් ඕකෙන් අපිට ලබා දෙන්නේ එක පැත්තෙන් අපි මනින ලද පැත්තේ විෂ්කම්බය විතරයිනේ. අනිත් පැත්ත උඩට වඩා වෙනස් වෙන්න පුළුවන්. ඒ පැත්තම් මයින්වද? නෑ. අභ්‍යන්තරාරය තවත් වෙනස් වෙන්න පුළුවන්. මේ ක්‍රම දෙකම ඉස්සරහට වැදගත් වෙනවා. දැන් ඔයාලට වාකර පරීක්ෂණයක් කරනකොට ඕන වෙන්නේ මේ කෙලවර විතරක් නම් ඔන්න ගැටලුවක් නෑ මේ ක්‍රමයට මයින්න පුළුවන්. හැබැයි ළමයි ඔයාලට ඕන නම් මුළු නලයේම සාධාරණ අගයක්. මුළු නලයටම साधारण आ गया वो मे नले हेम तनाक हर पावित करना केशिक नल अर्थ मे के अभ्यंतर नल अभी अरे ना मारे केशिक मे चला पावित कर मैंने एक्को मे के लवर नत्तम मे के लवर एक्को मेकल वे ना मेकल वे विश्कंबी विद मे मेद बहाल मेक नल अट नल तेरा नल अक्तम अटे एक नल निमे एक नल निमे दी परक्ष कदी मे मुल नलम पावित कर द्रव्या पुर्वण के लिए पुर्वला मुल नलम पावित करना मे द्रव्य बाटे वाहित मे बाटे अक्की अतम ऋजु नल अक्कीत बल वाट मेके अभ्यंतर अर उन्ना की विश्कंबे दंग वाहित मेक एकाकार अब मे वगे अवस्था तीन पुलवा पास अरे पलवे मे पाचे मेतन मेतन आई बड़े तीन ने अभी मेके मे आ प्रयोजन करते अरे कि नैके अतुले अतुलतम प्रयोजन करते वाट साधारण विश्कंबे ओण मेकेवरवा अरे किलवरवा मे मिन्न मे संपूर्ण पराशयट मौन अय मुड़ पराशय प्रयोजन गिशा गुड मुड़ पराशय प्रयोजन गण विलावट साधारण विश्कंभ्या मेनगण विनम क्रमया तीर अर्थ विनम क्रमया तीर लेनगो नल विशाल प्रदेश नल विशाल प्रदेश भाविताकरण ना नल विशाल प्रदेश भावना मुल प्रदेश साधारण मुल प्रदेश साधारण विश्कंभ्यक्म सदा पहात क्रमेय अनुगमने कल हकीय पहात क्रमेय अनुगमने कल हकीय कल हकीय कल युत अनुगमने कल युत मेन मेवा सीन अभी गंडवा रसदीय ऐ रसदीय गण के हिवा कि तेरे दलवाश इंकी अन्न रसदीय वीद्रोल गैवेन्े रसदीय वतुर अरे वतुर वीद्रोल दागा वीद्रुवे वतुर गैवेल वतुर वीद्रुवे आस्करा वीद्रुवे वतुर गैवेला तीर मेरे वतुर पावचिकेम पुर्वाण्य अदे मेरे पुराने वतुर पेरे होते वतुर मे के पुर्वा मे ओके गागे तम अरे असद मत गैवे कोई बात गैवे याट से अभी तो असद ग्राम पनाहा मे कट मुड़ पनाहा मे इकट इकोर पुलवा मेवा गैवे अभी वतर ग्राम पनाह दें ग्राम दहपाल मेवा गैवीला एक शातम अभी इक पावच इतकोटे अहिम वेन अभी विनम पाड़क तीनों की अरे पदार्थ यांत्रिक गुणगिन पाड़ तीन अंतिम हर पाड़ एक अई रसदी वाले हेम गुण कैविल दीन कि कथा कर रहा हर एक अभी एक गुणात्मक विस्तर कर अभी मेदन आवश्यकता पारधि अभी कीन मेदन गाने रसदी हेतु वीध्रुव वीध्रुवे गैवे नति निशा ठीक है वीध्रुव तेत्करण नति निशा कि अभी इकड़ क्या गैवे ना तेत्वे ना अभी वतुर वीध्रुव दाल बा वतुरक वीध्रुवे आस्करा वीध्रुवे वतुर गैविला रसदी हेमें हेतु अभी करण लाई गणवा रसदीय स्कंदे रसदीय स्कंदे रसदीय स्कंदे गण एक अभी मेन गण है तटीय दाल कि मेन गण रसदीय स्कंदे रसदीय गणत्य रो एच जी एच जी के रसदीय रसदीय गणते रो एच जी
රසදිය ස්කන්ධයෙන් ගණතේ රෝචති. එච්චර අපිට ඕන වෙන්නේ. පස්සේ අපි කරන්නේ ඔය රසදිය ස්කන්ධේ පරිස්සවට මේ නලය අසර පුරව ගන්නවා. නලය අසර පුරව ගන්න. පුරවලා එක තැනකට හදා ගන්නවා. හදුවර පස්සේ ඔන්න ඔක ඔහොම තමයි පිරෙන්නේ. රසදිය ටික මේක මෙහෙම මෙහෙම පිරෙනවා. රසදිය ටික ඔහොම පිරෙනවා. දැන් එහෙනම් රසදිය ওই නලය ඇතුළේ පෙරෙව්වොත් මුළු M ස්කන්ධයම නලය තුල තියෙන රසදිය වල ස්කන්ධ කීයද? සිම්පල් M වෙන්න ඕන. හරි? දැන් මම කරන්න හදන්නේ M කියන එක ස්කන්ධය කියන එක මට ලියන්න පුළුවන් ළමයි පරිමාව වතාවත් ඝනත්වය. අපි ගණත්ය ලියන්නේ m බෙදීම රෝ කියලානේ. සෝරි m බෙදීම v කියලානේ. එතන මේ v මෙහි වැඩි කරාම ස්කන්ධය සමානයි ඝනත්ය වතාවක් පරිමාව. ස්කන්ධය සමානයි ඝනත්ය වතාවක් පරිමාව. දැන් මම ඝනත්ය කොහොමද දන්නේ 13600යි කිලෝග්‍රෑම් ඝන මීටරේට රසදියවල ඝනත්ය. හරි? 13600යි කිලෝග්‍රෑම් ඝන මීටරේට. දැන් රසදියවල ඝනත්ය දන්නවා අපි. පරිමාව හොයාගත්තා නම් මේකේ පරිමාව හොයාගත්තා නම් අපිට ස්කන්ධය ලියා ගන්න පුළුවන්. ස්කන්ධය අපි කිරලා මැනගෙන තියෙන්නේ. එනකොට අපිට ඕන මම කරන්න හදන්නේ මෙයාගේ අරය හොයන එකනේ. විස්කම්භය හොයන එකනේ. ඒක නිසා මෙයාගේ පරිමාව මේකට අනුව හිතලා මේකට දාලා සමාන කරන්න යන්නේ. පැහැදිලි? දැන් මගේ අදහස මෙයාගේ අරය හොයන එක. දැන් මම මේක ඇතුළට රසදිය දාලා දෙනවා M ස්කන්ධයක්. ඊට පස්සේ ඒ m ස්කන්ධය මම හොයා ගන්න හදන්නේ පරිමාව හොයලා ඝනත්වයෙන් වැඩි කරලා. දැන් මෙයාගේ පරිමාව හොයනවා. දැන් ඔයාලට මේක අපේන්නේ මොකක් වගේ? දැන් පණුවෙක් වගේ නෙමෙයි. හරි. ඔගේ පරිමාව හොයන්න අපි දන්නේ නෑ නේද? දැන් ඔයා කියන්න එපා මේක දාන්න කලින් කෝප් එකට දාලා කිරා ගත්තා නම් මේ මැන ගත්තා නම් හරිනේ කියලා. එහෙම නෙමෙයි. මට ඕන මේක අස්සේ දිම හොයා ගන්නවා. මේක ඇතුළේ දිම තමයි හොයා ගන්නවා. මම හිතනවා ළමයි මෙයා හරිද සාධාරණව මොකක් වගේ මෙයා සාධාරණව නිකන් මේම නලයක් වගේ අයි කේශික නලේ හරියටම කෙලින් තිබ්බනම් නලයක් වගේ ඕමනේ පේන්න ඕන හරිද කේශික නලේ හරියටම නලයක් වගේ තිබ්බනම් ඕමනේ තියෙන්න ඕන එනකට දැන් මේ අභ්‍යන්තරයේ වෙනස් නිසා ඕක බකල් වෙලා තියෙන්නේ කරන්න දෙයක් නැහැ ඒකට අපි හිතනවා හරි මම නිකන් හිතනවා මෙයා මෙන්න මේ විදිහට ඇතිය කියලා. ෂොක් නේදවල? يعني අපි හිතුවෙත් ඒකාකාර නලයක් විදිහට ඇති කියලානේ. ඔන්න හිතනවා. ඉතින් මෙයාගේ අර යාර මම මේක හිතනවා. අර යාර දිග මම චලනාක්ෂය පාවිච්චි කරලා මේක මැන ගන්න. දිග මැන ගන්නවා. අර යාර දැන් මේක සිලින්ඩරයක්නේ. හරිද? මම ලේනවා මෙහෙම. රසදිය කොටස සාධාරණව සිලින්ඩරයක් යයි සිතා සිතා පරිමාව ලබාගත් විට රසදිය කොටස සාධාරණව සිලින්ඩරයක් යයි සිතා පරිමාව ලබාගත් විට මම අතින් දා ගන්නෝ අරය R කියලා මෙයාගේ දිග L දිග L නමර පරිමාව කියන බා සිලින්ඩරයක පරිමාව හරස්කඩ වර්ගඵලය වතාවත් දිග හරස්කඩ වර්ගඵලය වතාවත් දිග හරස්කඩ වර්ගඵලය කොහමද ගන්නේ මම හිතුවා R R කියලා එහෙනම් හරස්කඩ වර්ගඵලය හරි රවුමක් නේ 5R වර්ග 5R වර්ග වතාවත් දිග L කවුද මේ හම්බෙන්නේ අපිට පරිමාව එයා කාගෙන්ද වැඩි කරන්න ඕන ඝනත්වයේ මෙතන පරිමාව පරිමාව හෙව්වා මෙයාගේ අරය R කියලා අපි නිකන් හිතුවා හරිද මෙහෙම නැහැනේ මේක නිකන් පණුවෙක් වගේ ඉඳී තියෙන්නේ අවුලක් නැහැ අරය R කියලා හිතුවා ඒතර 5R වර්ග .l 5R වර්ග .l 5R වර්ග කියන්නේ හරස්කඩ වර්ගඵලය l කියලා කියන්නේ දිග 5R වර්ග .l වතාවක් ඝනත්වය සමානයි ස්කන්ධය දැන් ළමයි අපි ස්කන්ධය මේකට කිරලනේ තිබ්බේ මුලින් කිරලා තමයි දැම්මේ එහෙනම් ඒකට මේක මොකක් වෙන්න ඕනද සමාන වෙන්න ඕනේ පරිමාවනේ මේ ළමයි ආ මේක පරිමාව ගණත්යෙන් වැඩි කරාම ස්කන්ධය වෙනවා අනේ බලන්න
අපි මැනලාගත්තු ඝන ස්කන්ධය මේකට සමාන වෙනවා 5 r වර්ග l වතාවක් ρ h ρ h කියන්නේ දත්තයක් අපි දන්නවා 13600යි 5 කියන්නේ නියතයක් m කියන්නේ අපි මැනගත් එක l කියලා කියන්නේ මෙතනින් මෙතෙන්ට චලන වික්ෂේප පාවිච්චි කරලා මයින්න පුළුවන් හරිද එතකොට r කියන්නේ අපි හිතාගත්තු එකනේ එන සාධාරණව හිතාගත්තු එක අපිට r එනවා මේක උත්තර කරාම m බෙදීම r වර්ග ගත්තොත් m බෙදීම 5 l rho hg තර r ගත්තොත් එහෙම මූල m බෙදීම 5 l rho hg 5 දන්නෝ l දන්නෝ hg දන්නෝ m දන්නෝ m කියන්නේ අපි කිරාගත්තු එක l කියන්නේ මැනගත්තු එක මේක අසර දාලා මැනගත්තු එක හරිද එතන අපිට සාධාරණ අගයක් එනවා r කියලා r කියන්නේ සාධාරණ අගයක් ඇයි එහෙම වෙන්නේ අපි හිතුවා මෙයා සාධාරණව සිලින්ඩරයක් වගේ කියලා එකනේ ඒකාකාර නලයක් වගේ කියලා අපි හිතුවා. හරි. එතන මේකට ආදේශ කළා අපිට m කියන එක අපි දන්නෝ යම් කිසි ස්කන්ධයක් ගන්නවා 5 දන්නෝ. ඒක මේ කේශික නලයට පෙරෙව්වම එයා අයත් කරගන්නා දිග ප්‍රමාණය simple l කියලා අපි දන්නෝ. ඒක මැන ගන්නවා. rho h g කියන්නේ දත්තයක් 13600යි. ඕකට ආදේශ කළා සාධාරණව r බයින්න පුළුවන්. එතන මේ ලැබෙන r කියන්නේ මේ කෙළවරේවත් මේ කෙළවරේවත් මේකෙවත් මේකෙවත් අතරය නෙමෙයි. මේ මුළු දිගටම අදාළ සාධාරණ අගය මුළු දිගටම අදාළ සාධාරණ අගය පැහැදිලි ඊළඟට එල් හොයාගන්නේ කොහොමද මේක තිරස්ව මෙහෙම හයි කරගන්නවා අන චලනේක්ෂය මෙයා මෙහෙම තිරස්ව හයි කරගන්න හයි කරලි වරලා දැන් ඔක නලේ ඔන්නම් පේනවනේ කේශික නලේ මෙහෙම තිරස්ව හයි කරගන්නවා එහෙනම් මේක ඇතුලේ රසදිය කඳ කොහොම පේනවා මේකේ වර්ධිහා බලනවා මෙහෙට අරන් එනවා මේකේ වර්ධිහා බලනවා මේ දෙක අතර පාටංක වෙනස ගන්නවා හරි අවස්ථා දෙයක් නේ මෙතන ගන්නවා මේක H1 මේක H2 තිරසට අරන් ගිහින් තමයි ගන්න හරිද අරක තිරසට රඳව ගන්නවා ඊට පස්සේ H1 H2 කියලා මේ පැත්තෙන් බලනවා මෙහෙම අරන් යනවා මේ පැත්තෙන් බලනවා බල්ල වෙන පාටංක දෙකේ වෙනස අර ගන්නෝ ඒක තමයි කරන්නේ හරි මම ඒක අතුරු මුහුණත් දෙක ඇඳලා පෙන්නන්නම් ඔන්න දුරේක්ෂය ඇතුලෙන් පේන හැටි දුරේක්ෂය ඇතුලෙන් නලය පේනවා කොහොම නලය පේනවා ඒක ඇතුලෙන් කේශික නලය පේනවා එහෙනම් කේශික නලය කේශික නලයේ වටේ තියෙන මෙව් එක පේන්නේ මොකද්ද වීදුරු කැලල වීදුරු තහඩුව ඊරාසේ මේකේ කතර දෙක පේනවා කතර දෙක හරියටම ඔහොම මැදින් තියෙනවා කතර දෙක ඔහොම මැදින් තියෙනවා මේ බල්ලා විදිය බැලුවම පේන විදිය හරි කෝ රසදිය अंडर मंगवा पस की अंक कथा तीयंडे दुरेक्ष की अन्वेक्ष की बलन को दुरेक्ष की मिनी बलोन मिनी को हर के लिए उड़े अट मारेला अभी हंद दिहा बलो दुरेक्ष की हंद उड़े अट मारेला पत् मारेला अरे मेक दिहा अभी दुरेक्ष बलो दर इसला मे अभी रव मध्या बलवे रव उड़े अट मार रव मैं हंद दिहा बलला उड़े अट मार अवलग्न हंदमें හරිද ඔක මිනිහ දිහා බැලුවොත් තමයි ඔළුවෙන් හිටගෙන ඉන්නා වගේ පේන්නේ. ඒතර ඒ වගේ මේකේ බලන්නේ රවුම අධ්‍යාන මේ. මෙන්න මේ වගේ පොඩි වක්‍රයක් දිහා බලන්න ඕන. ඒතර ඒකේ පැත්ත මොකද වෙන්නේ? පැත්ත මාරු වෙලා අනිත් පැත්තට තමයි පේන්නේ. ඒතර මේක පේන්නේ මෙන්න මේ විදිහට. රසදිය කඳ පේන්නේ ඔය විදිහට. රසදිය කඳ පේන්නේ මේ විදිහට. හරි. මෙතනින් ගත්තොත් අනිත් පැත්තට පේන්නේ. तो रसदीय कदे मे केलवरट मतमाइ अभी पाटांक अरगण हरस्का संपात करतुल पत्र नवेन मेहम तिब्बट पेत मारेला मेहम नोल के अभी अवड़ पे मेहम अड़ पत्र पे अई दुरेक्ष मगेन पेत मार कर मिथन पाटांक एच वन ना मिथन पाटांक एच टू ना एल सामान
H1 ඍණ H2 වල මාපාංකය. වැඩි එකෙන් අඩු එක අඩු කරලා ගන්නවා. හරිද? ඕක තමයි දෙවෙනි ක්‍රමයේදී කරන්නේ. අපි ලියමු මෙහෙම. අලවකට යටි මොන හරි ලියාගත්තද? මට ඒක මතක නැහැ දැන්. මම මෙහෙම කියන්නම්. හරිද? साधारण अगयक लबागनी साधारण अगयक लबागनी मेदी पलमुव रसदीय यम इस्कांद्यक किरागेने पलमुव रसदीय यम इस्कांद्यक किरागेने एय केशिक नलेट पुरवा एय केशिक नलेट पुरवा एय केशिक नलेट पुरवा नलय तुलदी रसदीय कंद आयात कर गन्ना दिग नलय तुलदी रसदीय कंद आयात कर गन्ना दिग सिंपल एल मैनगत युतिय मैनगत युतिय पशु रसदीय कंद एकाकार सिलिंडर या क्या सीता रसदीय कंद एकाकार सिलिंडर या क्या सीता गणने क्रीमक आधारेन अरय निर्णय कल हकीय अरय निर्णय कल हकीय हरिद हर इट पास सेट कंदीन पुलवांग ओके अंदला लिया गार्डन ओने हर इट खालिंग इट खालिंग अंदीन कलिंग आई रूल केरला मेमल अन्वीक्षे मगिन රසදිය කඳ දිහා බැලීමේදී අන්වේක්ෂය මගින් රසදිය කඳ දිහා බැලීමේදී එහි හැඩය මාරු වී පෙනේ. එහි හැඩය මාරු වී පෙනේ. ඒ විශේෂයෙන් සැලකිලිමත් විය යුතුය. ඒ විශේෂයෙන් සැලකිලිමත් විය යුතුය. ඇයි ඒක දුරේක්ෂණ නිසා. හොඳයි. ඊට පස්සේ ඊළඟ කාරණාව හරි ඉවරයි ඔය රූපය අඳ ගන්න විස්තර ටික ලියාගෙන r සමානයි m බෙදීම 5l වර්ග ρ sg sg කියන්නේ රසදිය වල ඝනත්වය කියන එක හරිද ලියලා ඔය අන්තිම තැනට එන්න ඕන හරි වීඩියෝ එක නැවැත්තුවා लसन अंदगत्ता लसन लियागत्त अरे इट पे अरे मैं क्रम दिखा अभी इका किलवर की मेनगाने दीवन मेवागे साधारण गाने अरे ये पावचिकाने अवस्थाकूल नलय प्रयोजन गण विधि इतना इसरा पच्चीट बदगत्ति अरे नलय भावितागर आकार නලය භාවිතා කරන ආකාරය අනුව ඔක ඇඳලි ඉවර වෙලා තමයි ලියන්නේ හොඳේ නලය භාවිතා කරන ආකාරය අනුව එහි අරය ලබා ගන්නා ක්‍රමය නලය භාවිතා කරන ආකාරය අනුව එහි අරය ලබා ගන්නා ක්‍රමය එහි අරය ලබා ගන්න ක්‍රමය තෝරාගත යුතුය තෝරාගත යුතුය හරි चल चलावीक्ष संपूर्ण कथा विवर संपूर्ण कथा विवर अरे अतावे लिम चलावीक्षे भाविता कि पाठांक अंतरिया क्लबागन्ना निशा हम इसे बल मैं पाठांक देगा अड़कर अभी गे अरे अरे गाड़ा इस पाठांक देगा अड़कर अड़कर मूलांक दोष अभी आवश्यक है मूलांक दोष मन इन मेहटद दोष अतीन मेहट दोष अतीन इतना कपिल ऐसा तरुवत दाल लेना पाठांक लबागनी मेदी पाठांक लबागनी मेदी मूलांक दोष सेवीम अवश्य नोवे पाठांक लबागनी मेदी मूलांक दोष सेवीम अवश्य नोवे समवितम पाठांक अंतर्याक लबागनीम एट हेतुवाई समवितम पाठांक अंतर्याक लबागनीम एट हेतुवाई पैदल इधर दिशा मारने का मतगति आगे
අන්වේක්ෂ පාවිච්චි කරන විදිය මතක තියාගන්න ඕන. පැහැදිලි? දැන් චලන අන්වේක්ෂ ඉවරයි ළමයි. අර නෝට් එක ලියලා මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපේ WhatsApp group එකේ කතා කරන්න ඕන. හරි? හරි. එහෙනම් දැන් මේ වෙනකොට ඔයාලට පැට්‍රිකල් දෙකක් ඉවරයි, උපකරණ දෙකක් ඉවරයි. වර්නියර් කැලිපරය, චලන අන්වේක්ෂය. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ දැන් වර්නියර් මූලධර්මයට අදාළ පැට්‍රිකල් ඉවර වෙනවා. ඊට පස්සේ තියෙන්නේ ස්කෘප්පු මූලධර්මයට අදාළ පැට්‍රිකල්. ඒකෙත් පැට්‍රිකල් දෙකක් තියෙනවා. ගෝලමානය සහ මයික්‍රෝමීටර් ස්කෘප්පු ආමානය. ඊට පස්සේ අපිට බලගූර්ණ මූලධර්ම වලට යන්න පුළුවන්. තෙතඬු තුලාව, සිව්දඬු තුලාව කියන්නේ. හරි? ඒක ඉස්සරහට අපි කතා කරමු. එහෙනම් මේ වීඩියෝ එකත් මෙතනින් ඉවර වෙනවා. චලන අන්වේක්ෂය සම්පූර්ණයෙන්ම ඉවරයි. හරි? හරි.